මේ කතාව අපිට දැනගන්න ලැබුණේ කළුතර ප්‍රදේශයෙන්. කළුතර නගරය කියන්නේ යාචකයන් බහුල ප්‍රදේශයක්. මේ සිදුවීම උනේ කළුතර නගරයේ සුප්‍රසිද්ධ බැංකුවක් තුල. එදා සඳුදා දවසක්, සඳුදා කියන්නේ කාර්ය බහුලම දිනයක්. මොකද නිවාඩු දවස් දෙකකට පස්සේ ආයෙත් මුළු රටේම රාජකාරී ආරම්භ වන දවස නිසා උදේම ව්‍යාපාරිකයෝ කාර්යාල සේවකයෝ වගේ අය ගනුදෙනු වලට බැංකු වලට එන දවසක්. එදත් සුපුරුදු විදියට මේ ප්‍රසිද්ධ බැංකුව ළඟ හිඟමනේ යෙදෙන අතපය වාරු නැති වයසක සීයා කෙනෙක් ඔහුගේ මල්ලත් උස්සගෙන ආවා. මේ සීයා Taman ඉන්න තැන බිමට රෙද්දක් එලලා එතන පිරිසිදු කරගෙන හැම එතනින් වාඩි වුණා. ඊට පස්සේ මේ සීයා වෙනදා වගේම ඔහු වරන් එන රබානත් එළියට අරන් සින්දු කිය කිය හිඟමන් යදින්න පටන් ගත්තා. මේ සීයා යම් අසනීපයකින් පෙළෙනවා. ඒ නිසාම ඔහුට නාන්න කරන්න ටිකක් අපහසුයි. ඒ නිසා ඔහු ඉඳලා හිටලා තමයි නාන්නේ ඇඟ හොදන්නේ. ඒ නිසා ඔහු ළඟ සෑහෙන දුගඳයි. මේ බව බැංකුවේ සේවය කරන සේරම දෙනා දැනන් හිටියා. ඔහොම වෙලාව ටික ටික ගත වුණා. එදා උදේ මේ සීයාට කවුරුත්ම සල්ලි දුන්නේ නැහැ. දවල් වෙනකම්ම මේ සීයා වේලි වේලි හිටියේ. කොහොම හරි දවල් 12ට විතර එතනට ආපු තරුණ පෙනුමක් ඇති කෙනෙක් මේ සීයාට කෑම එකක් දුන්නා. සීයා ඒක ලෙහාගෙන කාලා ආයෙත් සිය සුපුරුදු රාජකාරිය ආරම්භ කළා. ඔහොම හෝරාවක් විතර ගත වුණා. ඔයාල්ල පනල්ලේ මේ සීයා ළඟින් ත්‍රිවිල් එකක් නැවැත්තුවා. ඒකෙ හිටපු මිනිස්සයා ත්‍රිවිල් එකෙන් බහැලා බැංකුවට ගිහින් ඔහුව අපු රාජකාරියත් කරගෙන ආපහු ත්‍රිවිල් එකටම නැගලා යන්න පිටත් වුණා විතරයි එතන හිටපු මේ සීයා මොරහඬ දීගෙන කෑ ගහන්න ගත්තා. ඒත් තීරෝද රතරිය දුරාට ඒක ඇහුනේ නැහැ. ඔහු දිගටම යන්න ගියා. ඊට පස්සේ මේ සීයා අමාරුවෙන් නැගිටලා කොරග ගහ බැංකුව ඇතුළට යන්න ලෑස්ති වුණා විතරයි බැංකුවේ හිටිය සිකියුරිටි කඩා පැන්නා. කොහෙද නා කියෝ යන්නේ? ඇතුළ ගද ගස්සන්න දහදන්නේ. ගදේ බෑ ළඟ යනව යන්න කියලා සීයව එලව ගන්න උත්සාහ කළත් සීයා ආපහු යන්න ලෑස්ති උනේම නෑ. ඔහු බලෙන් බැංකුව ඇතුළට යන්න උත්සාහ කළා. මේ කලබලේ ආරංචි වෙලා බැංකුවේ මැනේජර් එතනට දුවන්න ආවා. මැනේජර් එතනට ඇවිත් සීයව සංසුන් කළා. සංසුන් කරලා ඔහුව පැත්තකට එක්කන් ගියා. සීයේ මං තමයි මේ බැංකුවේ මැනේජර්. මොකක්ද ප්‍රශ්නේ සීයේ? ඇයි බැංකුවට එන්න හැදුවේ? බැංකුවේ මැනේජර් මහත්තයා ඇහුවා. ඉන්පසු සීයා කිව්ව දේ අහලා මැනේජර්ට තරු විසිබුණා. මහත්තයෝ මම මෙතන අවුරුදු ගාණක් තිස්සේ හිඟමනේ යෙදෙන්නේ. මම මෙතන හම්බ කරන් කන තැන. මම කැමති නෑ කාටවත් වංචා කරන්න. මම මේක කියන්න බැංකුව ඇතුළට එන්න හදද්දි අර සිකුරුට්ටමාව බැනලා එලව ගන්න හැදුවා. මහත්තයෝ මම අද හිඟමනේ යෙදෙමින් ඉඳපු තැනට රතුපාට ත්‍රිවිල් එකක් ආවා. ඒකේ හිටියේ රියදුරා විතරයි. එයා ත්‍රිවිල් එක එතන නවත්තලා ත්‍රිවිල් එකෙන් බැහැලා බැංකුවට ගියා. ගිහින් මල්ලකුත් අරන් බැංකුවෙන් එළියට ආවා. එයා ත්‍රිවිල් එක ළඟට ඇවිත් මල්ල පිටිපැසේ සීට් එකේ තියලා තිබුණ උරයක් ඇතුළට දාලා ත්‍රිවිල් එක ස්ටාර්ට් කරන්න යන හදද්දිම කෝල් එකක් ආවා. ඊට පස්සේ ෆෝන් එකත් කනේ ගහන් ත්‍රිවිල් එක ඉස්සරහට ඇද්දුවා. එතකොට අර මල්ල ඇතුළට දාපු උරේ බිමට වැටුණා. මම කොච්චර හයියෙන් කෑ ගහලා ඒරිය දුරාට කතා කළත් කෝල් එකක හිටපු නිසා එයාට ඒක ඇහුනේ නැහැ. මම ඒ බිම වැටුණ මල්ල අතට අරන් ඒකේ මොනවද තියෙන්නේ කියලා ඇරලා බැලුවා. එතකොට දැකපු දේ මටත් අදාහ ගන්න බැරි වුණා. ඒකේ තිබ්බේ 5000 කොළමිටි තුනක්. මම මහත්යෝ හිඟා කනවා තමයි. ඒත් කවදාවත් අනුන්ගේ දේවල් හොරෙන් ගන්නෙ නැහැ. ඒකයි මම මල්ලත් අරන් බැංකුව ඇතුළට ඇවිත් මැනේජර් මහත්තයා අතටම මේක දෙන්න හැදුවේ. මේ කතාව අහලා මැනේජර් මහත්තයාගේ ඇස්වලට කඳුළු ආවා. ඔයා වගේ අවංක යාචකයෙක් මම කවදාවත් දැකලා නැහැ සීයේ. ඔයාට ගොඩක් ස්තුතියි මේ කරපු දෙයට. එසේ කියපු බැංකුවේ මැනේජර් බැංකුවේ සිකියුරිටිට එතනට එන්න කියලා යාචක සීයාගෙන් සමාව ගන්න කිව්වා. ඊට පස්සේ බැංකුවේ වැඩ කරන අනිත් සේවකයන්ටත් එතනට එන්න කියලා මේ සීයා කරපු උතුම් ක්‍රියාව කියලා දුන්නා. ඔවුන් සේරම එකතු වෙලා මේ සීයාට ස්තුති කළා. වගේම සීයාගේ කකුල් අල්ලලා වදින්නත් කටයුතු කළා. දැක්ක නේද වංචාකාරයෙක් වෙලා ලෝකෙන් ඕමන් ලබනවට වඩා අවංක කෙනෙක් විදියට ජීවත් වෙන එකේ තියෙන වටිනාකම. ඔය සිද්ධිය වෙන්න කලින් ඒ වයසක සීයා අනිත් අයට බූරුවෙක්, හිඟන්නෙක්, ජරා මිනිහෙක්, නාකියෙක්. ඔය සිද්ධිය උනාට පස්සේ අනිත් අයට ඒ වයසක සීයා දෙවි කෙනෙක්, අවංක මිනිහෙක්, හිත හොඳ මිනිසෙක්.
वीडियो एक गैन ओयालाट हितेन दे पहालीन कमेंट करगेने अन्न।